ආයුබෝවන් LankaDroid programming Kuppiya Java පාඩම් මාලාවේ 3 වෙනි කොටසත් එක්ක තමයි ඔයාලා එකතු වෙලා ඉන්නේ. අද වීඩියෝ එක අපේ පළවෙනි ප්‍රෝග්‍රෑම් එක ලියන විදිය ගැන. මම සඳනිකා. ඔයාලා දන්නවනේ මේ තියෙන අපේ පාඩම් මාලාව. මේකේ පළවෙනි කොටස් දෙක මගහැරුණු කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ ලින්ක් එකෙන් ගිහලා බලන්න පුළුවන්. අද අපි බලමු අපේ පළවෙනි Java ප්‍රෝග්‍රෑම් එක ලියන්නේ කොහොමද කියලා. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන දේවල් ටික තමයි මේ. Java program structure එක මොන වගේද? Java main method එක මොන වගේද? වගේම hello world වගේ පොඩි දෙයක් print කරන විදිහත් අපි අද බලමු. පාඩම් පටන් ගන්න කලින් තාම ඔයාලා අපිව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපිව subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා ඔයාලට පුළුවන් අපේ channel එකේ ඉස්සරහට දාන videos ගැන notification එකක් ගන්න. programming වලට ආස ඔයාලට වැදගත් වෙන ගොඩක් videos ඉස්සරහට මේ channel එකෙන් බලා ගන්න පුළුවන්. ඔයාලා දැනට මන් දන්නවනේ මේ තියෙන අපේ LankaDroid programming Kuppiya FB private group එකේ QR code එක. ඔයාලා තාම අපේ group එකට join වෙලා නැත්නම් අදම join වෙන්න. ඔයාලට programming ගැන තියෙන ඕනම ප්‍රශ්නයක් මේ group එකේදී අහන්න පුළුවන්. industry එකේ ඉන්න experience තියෙන ඔයාලගේ ප්‍රශ්න උත්තර දෙන්න ඕනම කෙනෙක් ඔයාලට උදව් කරයි. ඒ වගේම ඔයාලා දන්න දෙයක් තියෙනවා නම් ඒකත් group එකේ share කරන්න මතක කරන්න එපා. එහෙනම් අපේ group එකට අදම join වෙන්න. හරි එහෙනම් අපි අද වීඩියෝ එක පටන් ගමු. අපි මුලින්ම බලමු Java class එකක් කියන්නේ මොකක්ද කියලා. Java වලදී program එකක් ලියන class එකක් ඇතුලේ. එතකොට class එකක් කියලා කියන්නේ codings තියාගන්න container එකක්. මේ පල්ලෙහා පෙන්නලා තියෙන විදිහට තමයි සාමාන්‍යයෙන් අපි class එකක් ලියන්නේ. එතකොට අපි class එකක් හදද්දී මුලින්ම ලියන්නේ class කියන වචනේ. මෙන්න මේ විදිහට. ඔයගොල්ලන්ට පේනවා නේද? මෙතන class කියන වචනේ වෙනම පාටකින් තමයි පෙන්නලා තියෙන්නේ. ඒ Java වලදී class කියන්නේ keyword එකක් නිසා. Programming language එකදී එයාලට වෙන් වෙච්ච keywords කියලා වචන set එකක් තියෙනවා. ඒ වචන වලට වෙනම definition set එකකුත් දීලා තියෙනවා. එතකොට මෙතන class කියලා කියන්නේ Java වලදී class එකක් හඳුන්වන්න දෙන වචනයක්. එතකොට මතක තියාගන්න මේ වගේ keywords අපිට variable එකක් විදිහට හරි එහෙම නැත්නම් මොකක් හරි දෙයක් හඳුන්වන්න හරි පාවිච්චි කරන්න බෑ. මොකද මම කලින් කිව්වා වගේ ඒ වචන වලට ඒ ලැන්ග්වේජ් එකෙම වෙන් වෙච්ච වෙනම ඩෙෆිනිෂන් එකක් දීලා තියෙන නිසා ඊළඟට අපි ලියන්නේ ඒ ක්ලාස් එකට දෙන්න ඕන නම. මෙතනදී මම පාවිච්චි කරලා තියෙන්නේ example කියන නම. ඔයාලට ඒ වෙනකොට ඔයාලා කැමති නමක් දෙන්න පුළුවන්. ඕගලන්ට පේනවා නේද මෙතන මම example කියලා ලියනකොට ඒ අකුර capital වලින් තමයි ලියලා තියෙන්නේ. හොඳට මතක තියාගන්න අපි සාමාන්‍යයෙන් class name එකක් ලියනකොට පළවෙනි අකුර හැමතිස්සෙම capital වලින් තමයි ලියන්නේ. ඔයගලන්ට මතකද මම කලින් වීඩියෝ එකේදී කිව්වා අපේ Java compiler අපි ලියන source code එක byte code එකකට හරවනවා කියලා. එතකොට අපේ byte code එක හැදෙන්නේ අපි මෙන්න මෙතන දෙන class name එක අනුව. දැන් මෙතනදී byte code එක හැදෙන්නේ example කියන නමෙන්. ඊට පස්සේ මේ class එක යටතේ දේවල් තියෙන නිසා අපි ඒකට curly braces දෙකක් දාලා ඒක ඇතුලේ තමයි අපේ code එක ලියන්නේ. හරි. දැන් එතකොට තියෙන ප්‍රශ්නයක්. අපි කොහෙද අපේ codes ටික ලියන්නේ? ඕගලන්ට මතකයි නේද කලින් වීඩියෝ එකේදී JVM එක ගැන කතා කරා? Java virtual machine එක. එයානේ අපි දෙන byte code එක අපේ machine එකට තේරෙන language එකට හරවලා දෙන්නේ. එතකොට අපි මේ කිව්ව JVM එක හදනකොට එයාට කියලා තියෙන්නේ අපි මේ හදන class එකක main කියලා function එකක් ඇති අන්න එයාගේ ඇතුලේ තියෙන codes ටික run කරන්න කියලා. එතකොට අපිට වෙන්න ඕන දේවල් තියෙනවා නම් අන්න ඒ ටික ලියන්න ඕන මෙන්න මේ කියන main function එක ඇතුලේ. එතකොට ෆන්ක්ෂන් එකක් කියලා කියන්නේ හරියට නිකන් කෝඩ්ස් ටිකක් ලියලා තියෙන තැනක් වගේ. Java වලදී අපි මේ ෆන්ක්ෂන් එකට method කියලා නමක් දෙනවා. හරිනේ එතකොට ඔන්න අපේ Java class එක තියෙනවා. ඒක ඇතුලේ main කියලා ෆන්ක්ෂන් එකක් තියෙනවා. මේ main ෆන්ක්ෂන් එක ඇතුලේ තමයි අපේ කෝඩ්ස් ටික අපි ලියන්නේ. මෙතනින් එහාට මම අපේ main ෆන්ක්ෂන් එකට main method කියලා කියන්නම්. ඔන්න නම විතරයි වෙනස් වුනේ. හරි. මෙන්න මේ පෙන්නලා තියෙන රූපය ඇතුලේ තමයි අපේ main method එක උඩට අපි ලියන්නේ. මේකේ public static void කියන වචන තුන අනිවාර්යයෙන්ම ලියන්න ඕන වචන තුනක්. මේ වගේ තේරුම් මොනවාද කියන එක මම ඉස්සරහා වීඩියෝ වලදී කියන්නම්. දැනට නිකන් මතක තියාගන්නකෝ. ඊළඟට main කියලා තියෙන අපේ method එකේ name එක. ඕගලන්ට මෙතන පේනවද මම m අකුර ලියලා තියෙන simple වලින්. හැමතිස්සෙම මතක තියාගන්න අපි method name එකක් ලියනකොට හැමතිස්සෙම පළවෙනි අකුර ලියන්නේ simple වලින්. class name එකේදී තමයි අපි capital letter එකකින් නම පටන් ගත්තේ. ඊළඟට මෙන්න මේ දේ තියෙන string args කියන ටිකත් වරන් දෙක ඇතුළේ ලියන්න ඕන. ඔන්න මේ විදිහට ලියාගත්ත main method එකට curly braces දෙකක් දාලා ඒක ඇතුලේ තමයි අපි අපිට ඕන codes ටික ලියන්නේ.
මෙන්න මේ පෙන්ලා තියෙන විදිහට මෙතන තමයි එතකොට අපේ කෝඩ් එක ලියවෙන්නේ. දැන් අදහසක් තියෙනවා නේද? අපි එහෙනම් බලමු අපි කොහොමද අපේ ක්ලාස් එකක් ඇතුලේ මෙතඩ් එකක් ලියන්නේ කියලා. ඒ තමයි මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට අපේ example කියන ක්ලාස් එක තියෙනවා. ඒක ඇතුලේ මෙන්න මේ විදිහට අපේ main method එක තියෙනවා. මෙතනදී ඔයගලන්ට පැහැදිලිව පේනව නේද? අපේ ක්ලාස් එකයි main method එකයි වෙන වෙනම. අන්න ඒකට තමයි අපි කියන්නේ standard structure කියලා. මොකක් හරි එක දෙයක් යටතේ තව දෙයක් තියෙනවා නම් අපි සාමාන්‍යයෙන් Java වලදී ඒක ලියන්නේ ටැබ් එකක් තියලා පොඩ්ඩක් එහාට කරලා. ඒ වගේ ස්ටෑන්ඩඩ් එකකට හැමෝම ලියනකොට අපිට කෝඩ් එක දැක්ක ගමන් එරර් එකක් වුණත් ටක් ගාලා අඳුර ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපි කෝඩ් එකේ මොනවද ලියලා තියෙන්නේ කියලා හරි ඉක්මනට බලපු ගමන් තේරුම් ගන්න පුළුවන්. මෙතන ඔයගොල්ලන්ට පේනවනේ මේ ක්ලාස් කියන එක තියෙන්නේ එකම ලයින් එකක් දිගේ. එතකොට අපේ main කියන method එක පටන් අරන් තියෙන්නේ එක ටැබ් එකක් එහාට කරලා. එතකොට එයා ඉන්නේ එකම ලයින් එකක් දිගේ. අපි අපේ කෝඩ් එක ලියන්න ගන්නවා නම් main method එක ඇතුලේ තව එක ටැබ් එකක් එහාට කරලා තමයි ලියන්නේ. මේකේ තියෙන තව විශේෂ දෙයක් තමයි අපේ Java compiler අපේ byte code එක හදනකොට මෙතන තියෙන spaces, tabs, comments හැම දෙයක්ම අයින් කරලා එක ලයින් එකක් විදිහට තමයි ගන්නෙ. standard structure එකක් විදිහට අපි මේක ලියන්නේ අපිට කෝඩ් කරන්න වගේම අපිට මේ කෝඩ් එක ඉක්මනට රීඩ් කරගන්නත් ලේසි වෙන්න. හරි එහෙනම් අපි දැනට බලමු අපි අද දවසේ ඉගෙන ගත්ත දේවල් ටික කොහොමද පාවිච්චි කරන්නේ කියලා. ඉස්සරහා වීඩියෝස් වලදී මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද අපේ Java ෆයිල් එකක් කම්පයිල් කරන්නේ වගේම අපේ byte code එක හදාගන්න විදියයි කොහොමද අපේ Java ෆයිල් එක රන් කරන්නේ කියලා. දැනට අදට ඉගෙන ගත්ත දේවල් ටික බලන්න ඕන නිසා අපේ Java online compiler එකකින් hello world වගේ පොඩි දෙයක් type කරලා බලමු. ඕගලන්ට පුළුවන් ඕගලන්ගේ browser එකට ගිහලා Java online compiler කියලා search කරන්න. මම මෙතනින් ගත්තේ මට ආව පළවෙනි result එක. මම මෙතන මේගොල්ලෝ දීලා තියෙන example code එක අයින් කරලා ඒ වෙනට අපි අපේ වීඩියෝ එකේ පාවිච්චි කරපු example code එක මෙතනින් paste කරගන්නවා. ඕගලන්ට පේනවනේ මෙතන අපි example class එක තියෙනවා. ඊට පස්සේ ඒක ඇතුලේ main method එක තියෙනවා. දැන් මෙන්න මේ main method එක ඇතුලේ tab එකක් එහාට තියලා මම ටයිප් කරන්න යන්නේ අපිට print කරන්න ඕන දේ. ඒකට මම මුලින්ම කරන්නේ system.out.println කියලා ලියලා බ්‍රැකට් එකක් දාලා semicolon එකක් තියෙනවා. මෙන්න මේ බ්‍රැකට් එක ඇතුලේ යුගල කමා දෙකක් දාලා ඒක ඇතුලේ තමයි මට print කරන්න ඕන දේ මම ලියන්නේ. සාමාන්‍යයෙන් අපි language එකක් මුලින්ම ඉගෙන ගත්තාම මුලින්ම print කරලා බලන්නේ hello world කියලා. ඔන්න මමත් ඒ නිසාම hello world කියලා ටයිප් කරා. ඔන්න අපේ පළවෙනි වචනේ එතකොට system s capital ඊළඟට dot එකක් out dot එකක් println කියලා බ්‍රැකට් එකක් දානවා. ඒක ඇතුලේ යුගල කමා දෙකක් දාලා ඒක ඇතුලේ අපි hello world කියලා ලියනවා. අන්තිමට semicolon එක දාන්නම් අමතක කරන්නම එපා. මම කලින් කිව්වා වගේ මතක තියාගන්න මේ හැම දෙයකම තේරුම මම ඉස්සරහා වීඩියෝස් වලදී ඔයාලට කියලා දෙන්න. ඊළඟට අපි අපේ online compiler run කරලා බලමු. දැක්ක නේද? hello world කියලා print වුණා. මම type කරපු එක ඒ විදිහටම ඒ අකුරු වලින්ම තමයි print වෙලා තියෙන්නේ. ඊළඟට මම ආසම දෙයක් මෙතනින් print කරලා බලනවා. මම මෙතන type කරන්න යන්නේ LankaDroid programming Kuppiya කියලා. දැක්කනේ? මම අතන වෙනස් කරපු එක ඒ විදිහටම මෙතන print වෙලා තියෙනවා. මම මෙතන LankaDroid programming Kuppiya කියලා type කරා වගේම ඔයාලටත් පුළුවන් ඔයාලා ආස ඕනම දෙයක් මෙතන type කරලා ඊට පස්සේ print කරලා බලන්න. ඔයාලගේ නම, ඔයාලගේ ඉස්කෝලේ නම, ඒ වගේම ඔයාලගේ සුරතලාගේ නම මේ ඕනම දෙයක් මෙතන print කරලා බලන්න. ඔයාලා මුලින්ම print කරේ මොකක්ද කියලා අපිට comment එකකින් කියන්න. කැමති නම් screenshot එකක් අපිට එවන්න. හරි එහෙනම් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලට Java class එකක් කියන්නේ මොකක්ද කියලා වගේම method එකක් කියන්නේ මොකක්ද කියන එක ගැන idea එකක් එන්න ඇති කියලා. ඊළඟ වීඩියෝ එකෙන් අපි අපේ program එක run කරන විදිය ගැන ඉගෙන ගමු. ඔයාලට අද පාඩම ගැන මොනවාම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment එකක් දාන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අපේ FB community group එකේදී හරි ඒ ගැන ප්‍රශ්න අහන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට මම සමුගන්නවා. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. Happy coding!